හෙලෝ ගායිස්, ඔන්න ඉතින් අද මායි මගේ යාළුවෝ තුන්දෙනයි එළියට යන්න තමයි මේ ඇවිල්ලා ඉන්නේ. අපි දැන් ඇවිල්ලා ඉන්නේ ට්‍රේන් එක ගන්න. අපි මෙතනින් ට්‍රේන් එක අරන් කොහෙද යන්නේ කියලා ඉස්සරහට කියන්නම්. එහෙනම් අපි දැන් යමු. මේ ඉන්නේ ඉතින් අපි හතර දෙනා. ඔයාලා බලනවා ඇතිනේ ඇයි අපි මේ රතු පාට ඇඳලා ඉන්නේ කියලා. අද තමයි පෙබරවාරි 14. ඉතින් ඒක නිසා රතු පාටින් අද අපි කට්ටිය කතා වෙලා ඇඳලා වැලන්ටයින් ඩේට් එකක් තමයි යන්න යන්නේ. 5 minutes later. දැන් ඉතින් ට්‍රේන් එකෙන් බැහැලා අපි කට්ටිය අපි යන තැනට පයින් යන ගමන් තමයි මේ ඉන්නේ. ඔන්න ඉතින් අපි අපේ තැනට ආවා. අපි අද ආවේ සුෂි කන්න. මෙහෙ තියෙන සුෂි රෙස්ටුරන්ට් එකට තමයි මේ ඇවිල්ලා ඉන්නේ. එහෙනම් එන්න අපි දැන් යමු ඇතුළට. ඔන්න ඉතින් අද වැලන්ටයින් නිසා මේක ඇතුලේ ලස්සනට සරසලා තිබුණා. අපි ආවේ මෙන්න මේ සුෂි රෙස්ටුරන්ට් එකට. මේකේ කෑම මාරම රසයි. එන්න එහෙනම් අපි දැන් ඕඩර් කරමු. ඔන්න ඉතින් ඕඩර් කරලා ඉවරලා අපි මේ වගේ වීඩියෝස් ගනිද්දි අපේ කෑම එකත් ආවා. දැන් ඉතින් අපි කන්න තමයි යන්නේ. කෑම භාගයක්ම කාලා ඉවර වුණාට පස්සේ තමයි අපිට චියර්ස් කරන්න මතක් වුණේ. කමක් නෑ කොහොමත් කන්න ගත්තාම ඔහොම තමයි. දැන් නම් අපි හතර දෙනාට හොඳටම වැඩි වෙලා කා ගන්න බැරුව තමයි මේ ඉන්නේ. කොහොම හරි එහෙම ඉද්දි මෙන්න මේකත් ආවා. දැන් ඉතින් ඒකත් කන්න එපායැ. කොහොම හරි කෑම ටික ඔක්කොම අමාරුවෙන් අමාරුවෙන් අපි හතර දෙනාම කාලා ඉවර වෙලා දැන් නම් යන්න තමයි මේ යන්නේ. යන්න කියලා එළියට බැස්සට පස්සේ මෙන්න මෙතන හම්බෙලා පැය භාගයක් විතර ෆොටෝස් ගහපු එක තමයි කරේ. මෙන්න මෙයාව මෙතනින් ඇදගෙන ආවේ බොහොම අමාරුවෙන්. තව හිටියනම් තවත් ෆොටෝස් ගන්නවා. මේ පේනවනේ ඉතින්. ඔන්න ඉතින් ෆොටෝස් ගහලා ඉවර වෙලා අපි දැන් පොඩි දඩයක් දාන්න තමයි යන්නේ. අපිව මෙච්චර වෙලා ෆොටෝස් ගන්නකන් තියන් හිටපු නිසා එයාට අපි දඩයක් දාන්න තමයි දැන් මේ යන්නේ. අපි ආවේ ඉතින් මැක් එකට බිනූට දඩයක් දාන්න තමයි යන්නේ. එයා ගානේ අයිස්ක්‍රීම් අරගෙන. එන්න අපි යන් දැන් අයිස්ක්‍රීම් ඕඩර් කරන්න. යාළුවෝ ඉන්නා නම් මේ වගේ ඉන්න ඕනේ. දැන් අපි දෙන්නා අන්එම්ප්ලොයිඩ් හින්දා ඒගොල්ලෝ අපිට අයිස්ක්‍රීම් අරන් දෙනවා මැක් එකේ. ඔන්න ඉතින් අපිට දැන් අයිස්ක්‍රීම් හම්බුණා. දැන් ඉතින් මේ අයිස්ක්‍රීම් එකත් කන ගමන් ආයෙත් එළියට පොඩ්ඩක් ඇවිදගෙන යන ගමන් තමයි ඉන්නේ. ඊට පස්සේ ඉතින් ටිකක් දුර ඇවිදන් ඇවිල්ලා අපි නැවතුනේ මෙන්න මේ ජුවෙලරි ෂොප් එකේ. මගේ යාළුවෙක් පොඩි ගිෆ්ට් එකක් ගත්තා. මං ඉතින් ඒකෙත් පොඩි වීඩියෝ එකක් ගත්තා මෙන්න මේ ව්ලොග් එකට දාන්න නිසා. A little longer than a few minutes later. ඊට පස්සේ ඉතින් ඒකෙන් ගිෆ්ට් එකත් අරගෙන මෙන්න දැන් ඇවිල්ලා ඉන්නේ පියස් ඉතාලියකට. පියස් ඉතාලියා කියන්නේ මෙහෙ තියෙන රෙදි කඩයක්.. දැන් ඉතින් ඒකෙත් වටයක් ඇවිදිමු. මේකෙත් කොහොම හරි අපි පැයක් විතර ඇවිදපු එක තමයි කරේ. A few minutes later. One eternity later. වාව්, දවස ඉවර කරන්න කියාපු කාලගුණේ. උදේ ඉඳලා හොඳට පායලා පායලා අපි ගෙදර යන්න යද්දි තමා දැන් මේ හෝගාලා වහින්නේ. ඉතින් මේ විදිහට තමා අපේ පොඩි වැලන්ටයින් ඩේට් එක ඉවර වුණේ. එහෙනම් අලුත් ව්ලොග් එකකින් හම්බෙමු. බයි..